ප්‍රිවියු එකේ දැක්කා වගේ ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක ලේසියෙන්ම එඩිට් කරගන්න විදිහ තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා දිගට මේක තුලා ඉන්න. හරි ඉතින් මම මෙන්න මේ වැඩේ කරගන්න මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක blur effect එක දාගන්න use කරන application එක තමයි මෙන්න මේ Hypic කියන application එක. ඉතින් ඔයාලට මේක Play Store එකෙන් පල්ලෙහා description එකේ link එක දාලා තියන්නේ. ඉතින් පල්ලෙහා description එකේ link එකකින් ගිහලා ඔයාලට මේක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේ application එක මම open කරගන්නවා. ඉතින් open කරගන්නකොට මෙන්න මේ විදිහේ interface එකක් තමයි පෙන්වන්නේ. Hypic කියලා. ඉතින් අපි application එක ඇතුළට ගිහිල්ලා බලමු මෙන්න මේක කොහොමද background එක edit කරගන්නේ කියලා. හරි ඉතින් මෙන්න මේක මෙන්න මේ විදිහට cancel දීලා ඔයාලට පේන ඇති මෙන්න මේකේ අත්‍යවශ්‍යම කිව්වොත් සුපිරිම application එකක් collage හදන්න පුළුවන්. ඊට පස්සේ batch edit තියෙනවා. ඒකේ project කියලා erase කියලා ගොඩක් මේ විදිහට tools ගොඩක් තියෙනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන import කියනකොට එක සැරයක් click කරගන්න. ඉතින් click කරගත්තට පස්සේ ඔයාලට අවශ්‍ය කරන ෆොටෝ එක, ඒ කියන්නේ background එක edit කරගන්න අවශ්‍ය ෆොටෝ එක මෙන්න මේ විදිහට මෙතනින් මේ විදිහට select කරගන්න. ඉතින් මේක TikTok එකේ මේ දවස්වල එන viral trending edit එකක්. ඉතින් ගොඩක් කොල්ලෝ use කරනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට මේක ලේසියෙන්ම edit කරගන්න. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මේක ඇත්තටම කොත් application එක open කරගත්ත ගමන් මේක අමුතුම tool ගොඩක් තමයි open වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පල්ලෙහා ඔයාලට පේනවා ඇති tools ගොඩක් තියෙනවා. template, retouch, filters, adjust කියලා මෙන්න මේ විදිහට ගොඩක්. ඉතින් මේක සුපිරිම application එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන පල්ලෙහා තියෙන ඒ වගේ මෙන්න මේ විදිහට පල්ලෙහාට මේ විදිහට දකුණු පැත්තට ඇදලා මෙන්න මෙතන තියෙන ඇති ඔයාලට පේන ඇති මෙන්න මෙතන reshape කියලා එකක්. අන්නේ reshape කියන එක ඉබුවට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මෙතන තවත් tool ගොඩක් open වුණා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන දෙවෙනි tool එක මෙන්න මේ විදිහට select කරලා මෙන්න මේකේ size එක ඔයාලට කැමති ගානේ adjust කරගන්න. ඉතින් ඒක select වෙන්නේ ඔයාලා මෙන්න මේ edit එක අනුව තමයි. මම මේ විදිහට 30 ගානක් වගේ දාගෙන මෙන්න මේ විදිහට ෆොටෝ එක එකතරක් මෙන්න මේ විදිහට ටච් කරගෙන මෙන්න මේ විදිහට රවුමට කරකව ගන්නම්. ඔයාලට පේන ඇති අන්නේ විදිහට edit එකක් මෙන්න මේ විදිහට වැදුනා. හරි ඉතින් මම මෙතන මට අවශ්‍ය තැන් වල පමණක් මෙන්න මේ විදිහට edit එක ගහ ගන්නම්. ඔයාලට පේන ඇති ලස්සන background එකක් effect එකක් විදිහට edit වෙනවා මෙන්න මේ විදිහට. මම හැමතැනම වගේ මෙන්න මේ විදිහට ෆොටෝ එකේ මෙන්න මේ විදිහට edit කරගන්නම්. ඔයාලට පේන ඇති නිකන් ලස්සන ෆොටෝ එකක් මෙන්න මේ විදිහට ඔයාලා මූණ ඒ කියන්නේ body එක effect වෙන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට edit කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකේ ෆොටෝ එකේ background එකේ හැමතැනක්ම වගේ මෙන්න මේ විදිහට effect එක දාගන්න. ඉතින් මේකෙන් කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. ඉතින් ඔයාලටත් අනිවාර්යයෙන්ම මෙන්න මේක දැනගෙන හිටියානම් හොයා හිටියානම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා පල්ලෙහෙන් comment එකකුත් දාන්න යන වීඩියෝ එක ගැන. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකේ size එක වෙනස් කරලා වුණත් මෙන්න මේ විදිහට effect එක දාගන්න. එතකොට ලොකු නිකන් circle එකක් වගේ තමයි මෙන්න මේ විදිහට edit වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට වෙන ඇති පල්ලෙහා මෙන්න හරි මාර්ක් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට වෙන ඇති මෙන්න මේක ෆොටෝ එක gallery එකට save කරගන්න මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා ඊතලයක් වගේ එකක්. දකුණු පැත්ත උඩම අන්න ඒක ක්ලික් කරගත්තාම මේක ඔයාලා ෆෝන් එකේ gallery එකට save වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ edit එක ලේසියෙන්ම කරගන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.